Welcome to Empire Trader. ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන්ව Empire Trader TikTok සහ YouTube මගේ channel එකට. අද මම ඉන්ට්‍රොඩියුස් කරන්න යන්නේ Deriv ගේ අපි වැඩ ගන්න විදිය ට්‍රේඩින් වලින්, ඒ කියන්නේ බොට් කෙනෙක්ගෙන් මෙන්න මේ සයිට් එකේ තියෙන බොට් කෙනෙක්ගෙන් අපි වැඩ ගන්න විදිය තමයි අද මම ට්‍රේඩින් ජර්නි එකේ ඔයගොල්ලෝ ලොස් වෙලා ඉන්නවා නම් ට්‍රේඩින් වල ඔටෝ බොට් රන් කරලා කොහොමද ට්‍රේඩින් කරන්න කියලා. ඕකේ අපි යන් ඩෙරිව් එකේ මගේ අන්ලිමිටඩ් බොට් ගේ සයිට් එකට. මම ඔයගොල්ලන්ට ඊට කලින් කියන්නම්, ඔයගොල්ලෝ තවමත් ඩෙරිව් එකේ රෙජිස්ටර් වෙලා නැත්නම් ඔයාලා මට මැසේජ් එකක් දාන්න පුළුවන්, නැත්නම් මම ලින්ක් එක දෙන්නම්. ඕකේ රෙජිස්ටර් වෙලා මේ බොට් එක රන් කරන්න පුළුවන්. ඕකේ ලයිෆ් ටයිම් අර්න් එකකට මං කියලා දෙන්න හදන්නේ. මේක හොඳ වීඩියෝ එකක්. හරිද? හොඳට එලා බලන් ඉන්න. ඔයගොල්ලෝ ලොස් වෙලා ඉන්නවනම් ට්‍රේඩින් වලින් අතාරින්න එපා. ඕකේ ඔටෝ බොට් රන් කරලා අපිට අර්න් කරන්න පුළුවන්. ඕකේ හොඳ ගමනක් යන්න පුළුවන්. මේක තමයි සයිට් එක. ඔයාලට ලොග් වෙන්න පුළුවන්, ෆ්‍රී ලොග් වෙන්න පුළුවන්. මේ සයිට් එකේ ගිහලා ෆ්‍රී ලොග් වෙන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ගේ ඊමේල් එකෙන් සහ ඔයගොල්ලන්ට පුළුවන් මගේ ලින්ක් එකෙන් ලොග් වෙලා මේකේ ට්‍රේඩ් කරන්න, නැත්නම් බොට් රන් කරන්න. අද අපි යන්නේ බොට් රන් කරන්න. මේ තමයි මගේ digit matches viral loss. ඕකේ unlimited pro. ඕකේ unlimited pro Empire Trade එකේ අලුත්ම බොට් එක. අපි බලමු මෙයා රන් කරන්නේ කොහොමද? මෙයාගෙන් කොහොමද අර්න් කරන්නේ? මම මුල සිට සරලව මම ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඔයාලා දන්නවා මම සරලව කියලා දෙන්නේ. හරි, කිසිම දෙයක් හංගන්නේ නැතුව. ඕකේ මම කිව්වා මීට කලින් බොට් කෙනෙක්ගෙන් මිලියන ගාණක් හොයන්න බෑ. හැබැයි අපිට සැලකිය යුතු ප්‍රමාණයක් අර්න් කරන්න පුළුවන් ලොස් වෙන්නේ නැතුව. ඕකේ අපි යන් බොට් එකට. මේක තමයි මගේ මැචස් ඩිෆර්ස් වෛරල් ලොස්. ඒ කියන්නේ ලොස් වෙනවා මේක මුලදිම, ඊට පස්සේ තමයි එයා ගන්න ප්‍රොෆිට් එක. හරිද? මේක මං හදලා තියෙන අන්ලිමිටඩ් අර්න් කරන්න, අන්ලිමිටඩ් අර්න් කරන්න. ඒ කියන්නේ මේකේ ඇකියුරසි මං වැඩි කරලා තියෙන්නේ. ඕකේ මම්ම හදලා මේක පර්සනලි හදලා. ඕකේ නැත්තම් මේකේ නෝමල් තිබ්බ වෛරල් ලොස් ගිහිල්ලා මේක ලොස් වෙනවා 10%කට පස්සේ මම 15කට 20කට, ඒ කියන්නේ දවසකට ඩොලර්ස් 20ක් ටාගට් තියාගෙන 15 ටාගට් තියාගෙන ඩොලර්ස් 50ක් අර්න් කරන්න පුළුවන්. ඕකේ ඩොලර්ස් 50ක් අර්න් කරන්න පුළුවන්. ඒ අර්න් කරන විදියත් මං කියලා දෙන්නම්. අපි යමු බොට් රන් කරන්නේ කොහොමද කියලා. ඔයාලට පුළුවන් මෙතන ස්ටොප් ලොස් එක 100 දාගන්න. 100 දාගන්න එක ඒක ඔයගොල්ලන්ගේ මේ බොට් එකට හොඳයි, සේෆ්ටි. හරිද? ෆස්ට් ස්ටේක් එක කියන්නේ 0.35න් ඒක එහෙම තියාගන්න. ඕකේ මාටින්ගේල් එක 1.12. හරිද? ටේක් ප්‍රොෆිට් එක එක දාලා තියෙන්නේ. අපි රන් කරන්න ඕනේ මේක ටික ටික. ඕකේ නේ, නැත්තම් මෙතන ටේක් ප්‍රොෆිට් එක අපි දැම්මොත් මේ මෙතනට කෙලින්ම ඩොලර්ස් 20ක් කියලා ලොස් වෙන්න ප්‍රවණතාවය වැඩි. මේක රන් කරන්න එහෙමයි. අපි රන් කරමු බොට් එක. රන් කරද්දි මෙයා අහනවා ඕකේ number of loss, ඒ කියන්නේ විઝුවල් ලොස් එක කීයක්ද ඕනේ කියලා මම සාමාන්‍යයෙන් දානවා ලොස් 4ක් යන්න ඕනේ. හරි, ලොස් 4ක් දැම්මට 5ක් 6ක් සමානට යන්න පුළුවන්. එතකොට ඔයාලට මාකට් එක මාරු කරන්න පුළුවන්. ඊට පස්සේ ඕකේ දෙන්න ඕනේ. ඕකේ දීලා මෙතන අහනවා ඕකේ ඩිජිට් මැසේජ් එකේ ඒ කියන්නේ most frequency, ඒ කියන්නේ ෆ්‍රීකවන්සි වල නම්බර් එක A කියලා ගහන්න පුළුවන්. නැත්තම් ඩිජිට් B same, ඒ කියන්නේ මේකෙන් කියන්නේ ෆික්ස් නම්බර් එකක් ඕනේද කියලා අහන එක, C එක රෑන්ඩම්ලි. අපි රෑන්ඩම් ගහමු. ඕකේ එතකොට ට්‍රේඩ් එකටත් හොඳයි. ඔයාලට හැබැයි මාරු කරන්න පුළුවන් මේ බොට් ගත්තොත් මගේ මාරු කරන්න පුළුවන්. A එකට මාරු කරන්න පුළුවන්, B එකට මාරු කරන්න පුළුවන්. එහෙම රෑන්ඩම් කරන එකත් හොඳයි. මම දානවා මුලින්ම C එක. ඕකේ C එක දාමු. හරි, ඔන්න රන් වෙනවා. ඔන්න රන් වෙනවා ට්‍රේඩර්ස්. මේ බොට් එක ඔටෝ රන් වෙනවා ඔන්න. හරිද? අපි බලන් ඉමු මේක මෙයා කොහොමද ට්‍රේඩ් එක වින් කරන්නේ. මෙයා මුලින්ම ලොස් තමයි යන්නේ. මම මීට කලින් මේ දුන්න බොට් කෙනෙක් වෛරල් ලොස් කියලා. ඒ බොට් එක මේ ලොස් එකක් ගියොත් එක දිගටම ලොස් එක යනවා. මේකේ හොඳක් තියෙන්නේ ඕකේ මේ බොට්ගේ හොඳක් තියෙන්නේ ඒ කියන්නේ අපිට මේක සැලකිය මට්ටමේ ඒ කියන්නේ ලොස් එකක්ම ලොකුවට යන්නේ නැතුව ඕකේ මෙයා ස්ටොප් කරගන්නවා ලොස් එක හරි. ඩොලර්ස් මේක ඇත්තටම ඩොලර්ස් 50ක් වගේ අර්න් කරන්න ඕන නම් මම කියන්න මේක අර්න් කරන විදිය මම පෙන්නන්නම්. ඕකේ මේ අර්න් එකෙන් පස්සේ ඩොලර්ස් 6ක් දැන් ගිහිල්ලා තියෙනවා ලොස් එක. හරි. වින් කරා අපි. ඔන්න වින් කරා අපි ඩොලර්ස් 2.32ක්. ඕකේ මේක වින් කරන්න එහෙමයි. දැන් අපි බලමු මේක අපි කොහොමද ඩොලර්ස් 50ක් අපි දවසට අර්න් කරන්න කියලා. අපි යනවා ගයිස් දැන් අපි chat GPT එකට. ඉන්න ගයිස් දැන් අපි ඇවිල්ලා තියෙන්නේ chat GPT එකට. ඕකේ සාමාන්‍යයෙන් අපිට මේ AI වලින් අපිට හොයාගන්න පුළුවන්. ඕකේ ඔටෝමැටිකලි මේ බොට් එක රන් කරන්න ඕනේ මොන වගේ වෙලාවල් වලටද? ඕකේ මොන ටයිම් එකටද මේ බොට් ගේ අර වින් රේට් එක කොහොමද? ඕකේ මං දැන් මෙයාගෙන් අහලා තියෙනවා දවසට ඩොලර් 50ක් අර්න් කරන්න නම් කොහොමද ට්‍රේඩ් කරන්නේ? ස්ටොප් ලොස් එක ඒකත් එක්ක දාන විදිය. හරිද? ඔන්න බොට් ස්ට්‍රැටජි එක ඩේලි ටාගට් එකට ඩොලර් 50. හරිද? මෙයා රෙකමන්ඩ් කරලා තියෙනවා ඕකේ 200ක්. ඕකේ ඩොලර් 200ක් තිබ්බොත් හොඳයි කියලා ඩොලර් 300ක් නැත්තම් ඕකේ මේ ගාන තිබ්බොත් හොඳයි කියලා. ඕකේ සේෆ්ටි කියනවා. ඕකේ නෝමලි ඇවිල්ලා මං නම් රෙකමන්ඩ් කරන්නේ ඇවිල්ලා 100ක් දාලා ඕකේ ට්‍රේඩ් කරන්න කිසි අවුලක් නෑ. ඕකේ ටාගට් ප්‍රොෆිට් එක 100. ඕකේ හරි. මේ ටික ඔක්කොම අර වෙලා මාටින්ගේල් එක ඔක්කොම හරි. මේක තමයි ඇවිල්ලා එයා එක්සැම්පල් වල ප්ලෑන් එක. ඕකේ 15ක් 15ක් ඇවිල්ලා මේකේ වින් රේට් එකක් තියෙනවා. ඕකේ අපි ඩොලර්ස් 50ක් අර්න් කරනවා නම් ඕකේ ඔයාලා දැන් කියන්න පුළුවන් 100ට 95ක් තියෙනවා කියලා. ඕන මේ ඕන ඇවිල්ලා බොට් කෙනෙක්ගේ ඔය කට්ටිය මොනවා කිව්වත් ඕකේ අර්න් කරන්න අර පර්සන්ටේජ් එකක් තියෙනවා. මේක තමයි ඇත්ත පර්සන්ටේජ් එක. ඕකේ ඔයාලට ඒ කියන්නේ ගෙදර සිට අර්න් කරන්න පුළුවන් හොඳම මාර්ගයක් මේක. හරිද? මම කියන විදිහට මේ බොට් රන් කරන්න. හරි මේ ගැන ටිප් එකක් දීලා තියෙනවා. මේක රන් කරන්න හරිද? රන් කරන්න එක්සැම්පල් වල 10 මිනිට් වගේ, ඒ කියන්නේ දවසට තුන් පාරක්. ඕකේ දවසට තුන් පාරක් අපි බලමු මේ අර chat GPT එකෙන් අහලා අපි කොහොමද මේක දවසට තුන් පාරක් ට්‍රේඩ් කරන්න කියලා. හරිද? මෙන්න මේක දාලා මං ඇහුවා මේක කොයි වෙලාවටද රන් කරන්න ඕනේ. ඕකේ හරි සිම්පල් ගයිස්. ඕකේ මෙන්න දීලා තියෙනවා ගයිස් අපි රන් කරන වෙලාව. ඕකේ මං දැන් ඉන්නේ සෞදියේ. ඕකේ සෞදි ටයිම් එක ලංකාව බලන්න පුළුවන්. ඔයාලා ලංකාව ගත්තම ඕනම රටක මේ වැඩ කරනවා. ඒ රටේ නම දාලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ බොට් මොන වෙලාවට රන් කරන්න ඕනේ. ඔයාගේ ටාගට් එක මොකද්ද? ඕකේ මෙන්න උදේ 9 සිට 10 වෙනකන්. ඕකේ 10 to 15 minutes. ඕකේ මෙන්න මේ වෙලාවට විතර මේ මෝර්නිං එකේ රන් කරන්න ඕනේ. එතකොට ඔයාලට අර්න් කරන්න පුළුවන් ඩොලර්ස් 10 සෝරි 15 සිට 20 දක්වා. ඊට පස්සේ ආෆ්ටර්නූන් 2 ඉඳලා 3 වෙනකන්. ඊට පස්සේ මේ වෙලාවම තමයි මෙන්න මෙහෙම තමයි ඊවිනිං එකෙත් එහෙමයි. හරි. හරි. මෙහෙම තමයි මේ බොට් එක රන් කරන්නේ. මේ තියෙන ටෝටල් ඩේලි ටාගට් එක. ඕකේ සීසන් 1. ඕකේ 15 to 20. ඕකේ ඕකේ ඔයාට ඕන නම් ස්ටොප් ලොස් එක ඇවිල්ලා 20ක් දාන්න කියලා තියෙනවා. ඔයාට ඕනෙම නම් ඕකේ. මම නම් රෙකමන්ඩ් කරන්නේ නෑ 20. ඇයි දන්නවා මේක ලොස් වෙන්න ගියාම මෙයාට තියෙන්න ඕන හොඳ කැපිටල් එකක්. එතකොට ලොස් වුණත් එයා රිකවරි කරගන්න පුළුවන්. ඕකේ. ඕකේ එහෙනම් ට්‍රේඩර්ස්, එහෙනම් මේක තමයි මගේ බොට්. ඕකේ ඩෙරිව් එකේ තියෙන සුපර් අර්න් එකක්. මේක 25 years. මේකේ බොට් රන් කරන්න සුපිරිම මේක තමයි සයිට් එක මම නම් දන්න විදියට. ඕකේ හරි. අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකෙන් නෙක්ස්ට් බොට් අපි කොහොමද රන් කරන්නේ කියලා ChatGPT එකට අප්ලෝඩ් කරලා ඔයාලට මේ බොට් ගන්න ඕන නම් මට ඊමේල් කරන්න පුළුවන්. නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ WhatsApp එකට මැසේජ් කරන්න, නැත්තම් මගේ TikTok එකට. Good luck guys.